මේ යන්ද ලන්ච් වලට. මං කෑවා. ආ මෙයා මට කියන්නෙත් නැතුව කාලානේ. Really disappointed ආ. ආ ඉංග්‍රීසි කෑලිත් දානවා. ඔය අර අලුතෙන් ආපු ගෑනු ළමයා ගාව කැරක් කැරක හිටියේ. <laughs> එයා ජින්ගල් එකක් ලියලා මට ටයිමින් බලන්න කිව්වා. ටයිමින් හරිද දැන්? <laughs> ලාවට හරියාගෙන එනවා. මේ කරන මගුලක් ඔෆිස් එකට නෝන්ඩි වෙන්නේ නැතුව කරනවා හරිද? ඒ කවුරු හරි මොන හරි ඇහුවද? තාම ඇහුවේ නෑ. ඉතින් ඔය මේ යනකොට හයිනේ. දන්නේ නැද්ද පොඩි ප්ලෑන් එකක් තියෙනවා, පොඩි අල්මෝර් සීන් එකක්. කෙල්ල ලස්සනයි. මමනේ ඉන්ටර්විව් කරේ. මාතරද කොහෙද නේද ගෙවල්? මාතර අකුරැස්සේ. ආ, ඒවත් දන්නවා. නැන්දලෑ ගෙදර ඉඳලා වැඩට එන්නේ. ආ. බැඳලා නෑනේ. බැඳලා ඩිවර්ස්. ඔයාට කිව්වද? මට කිව්වේ නෑ රොෂෙල්ට කියලා, රොෂෙල් මට කිව්වා. මේ එයාගේ වෙනම එකක් තියෙන්නේ ආ. වෙනම එකක්, වෙනම එකක්. වෙන එකක් කියන්නේ? ඒකක් කියන්නේ පොඩි දන්නේ නැද්ද පොඩි සීන් එකක් තියෙනවනේ පොඩ්ඩක් මේ හෙල්ප් එකක් දෙනවා ඔක බොසානේ. ඔව්. මට ඕවා කරන්න බෑ. ඉතින් මම අල්ලා දෙනවා මේ මං එයාට කොෆි එකට එන්න කිව්වා. දවසක හවස. වැඩ කරයි නේ. මෙහෙමයි. එකපාරට එහෙම කියන්න එපා. ඒ ජග් ගාලා බෑ කිව්වොත් එහෙම ඔක්කොම කේස් නේ. මං පොඩි ප්ලෑන් එකක් හදලා දෙන්න. ඔය දෙනවකො දෙනවකො ඉතින් බොසානේ. හරි පොඩ්ඩක් ඉන්න. ඉතින් මං ලෑස්ති කරලා දෙන්න. සිද්ධ වෙන වැඩක් නේ. අර ජින්ගල් එක හරිද? ආ හදනවා හදනවා. දැන් දෙන්නම එක පාට අඳින්නේ නේ. කවුද? අරයත් ඔය වගේ රෝස පාට එකක් අඳන් ඇවිල්ලා. තාම එහෙමද යන්නේ? <laughs> මේ ලබන ඉරිදට ලොකේෂන් බලන්න යන්න තියෙනවා අර තීන්ත කමර්ෂල් එකට. ලබන ඉරිදා කියන්නේ බෑනේ. ඇයි? මට එල්ලේ මැච් එකක් නේ. ඒ ඉතින් මං දැන් මිනිහෙකුට චාන්ස් එක සෙට් කරන්න හැදුවා. මේ ආයේ අර ගෑනු ළමයා එක්ක යාළු වෙන්න මගෙන් උදව් ඉල්ලන්න එපා ඈ. ඒ මොකද ඒ? එයත් එක්ක තමා ලොකේෂන් බලන්න යන්නේ බණ්ඩාරවෙල. එළනේ. යංකෝ. එතකොට එල්ලේ මැච් එක? ඒක වැඩක් නෑ. ඒ මොකද එල්ලේ නම් කවදා ගහන්න බැයිද? ඔය දෙන්නට ගිහිල්ලා බලලා එන්න තියෙන්නේ බණ්ඩාරවෙල. වැඩක් නෑ. ඇයි? අර වෑන් එකේ ඩ්‍රයිවරයා එක්කනේ යන්න තියෙන. ඕකා කේලම ඔක ඇවිල්ලා හැමතැනම කියනවා තේ බිබි. නෑ නෑ ඒකත් බැලන්ස් එකක් ගහලා තියෙන්නේ. ඒ කියන්නේ? වෑන් එක එදාට යනවා මීගමුවේ වෙන ඉවෙන්ට් එකකට. ඔයාගේ කාර් එකේ ඔය දෙන්න ගිහිල්ලා එන්න. ලොකේෂන් බැලුවා දවල් වරුවේ. රෑ නතර වුණා. ඊළඟ දවසේ ආවා. ඔක්කොම කොම්පැනි ගානේ. හරිද? කාර් එකට තෙල් ගහලා බිල මට ගෙනත් දෙන්න මම ඒකත් ක්ලේම් කරලා දෙන්න. ඔයාගේ මොලේ තමා මොලේ ඈ. හරි හරි ඉතින් ඔක්කොම පුරුදු වෙන්න ගන්න ඈ. වැඩක් නෑ කියලා නියමයි. මෙහෙමයි. හොටෙල් එකක් බුක් කරා. රූම් දෙකක් බුක් කරලා තියෙන්නේ. මං WhatsApp එකට දාන්නම් විස්තර ටික. රූම් දෙකක්? ඔව් ඉතින් මම ඔෆිෂියල් විදියට දෙන්නට රූම් දෙකක් බුක් කරා. අන්ඔෆිෂියල් වැඩ ඉතින් තමන් කරගන්න. ඒවා මට කරන්න බෑ. Thank you, thank you. හරි හරි මං යනවා එහෙනම්. ඒ එනකොට මං තෑග්ගක් කරන් එන්න. ආ හරි හරි. මොකද කතා නොකර යන්නේ? මොනවා හරි කියන්නකෝ. මොනා කියන්නද ඉතින්? ගොඩක් දුර ඩ්‍රයිව් කරන්න තියෙනවනේ කම්මැලිනේ. මොනවා හරි කියන්නකෝ. කම්මැලි නම් දෙන්න. මං ඩ්‍රයිව් කරන්න. ඔයාට ඩ්‍රයිව් කරන්න පුළුවන්ද? පුළුවන් නිසානේ කිව්වේ ඉතින්. අපි තැඹිලි ගෙඩියක් බීලා යන්න. මේ හැන්දෑවේ තැඹිලි? බොමු. කමක් නෑ එහෙනම්. බොමුකෝ. ස්ට්‍රෝ එකක් පාවිච්චි කරන්නේ නැද්ද? කට තියලා බොනකොට තමයි නියම රසය දැනෙන්නේ. පුරුදුත් නෑ වගේ නේ. මෙහෙම යනකොට පුරුදු වෙයි. මේ රෑ තැඹිලි බීලා වෙනම ලෙඩක් හැදෙනවා. මේ මොකද මේ? ඒකනේ මොකද උනේ? පොඩ්ඩක් ඉන්න බලන්න. වැස්සකුත් කඩාපාත් වුණා. ඒකට මොනවා වෙලාද කියලා මට තේරෙන්නේ නෑ. නේ? මොකටද කරන්නේ? නේ මන් දන්නේ. මේ අපි මෙහෙම කරමුද? වැස්ස පා යනකන් ඉඳලා පොඩ්ඩක් ඇවිදලා බලමු මේ හරිය නවතින තැනක් ඇති. ඈ? එහෙම කරමුද? බලමු බලමු. එතකොට ඉතින් මේක ඇතුලේ ඉන්නද? මාර සීතලක් තියෙන්නේ නේ. මේ මෙතනට පොඩ්ඩක් කතා කරලා බලමුද? එන්නකෝ. ආ සර්ලා එන්න. එන්න එන්න. දෙගන්න. අපිට පොඩි කරදරයක් වුණා, අපේ වාහනේ කැඩුණානේ මගදී. මේ වෙලාවේ නම් මොකුත්ම කරන්න බෑ සර්. වැස්ස. අනික රෑත් වෙලා. දන්න කවුරුත් නෑ. ඉන්නවා. මේ වෙලාවේ ගෙන්නන්න බෑනේ. රෑ වෙලානේ. අපිට එහෙනම් මේ ඉන්න මේ රූම් එකක් ගන්න පුළුවන්. රූම් දෙකක්. ඔව් රූම් දෙකක්, සිංගල් රූම් දෙකක්. සිංගල් රූම් නම් ඔක්කොම ඉවර වෙලා සර්. එකම එක ඩබල් රූම් එකක් තියෙනවා. මේ හරිය තව හොටෙල්ස් නැද්ද? හැතැම්ම 10ක් 15ක් එහා තියෙනවා මිස්. විලා එකක්. ඒකත් ෆුල් වෙලා ඇති. සීසන් නේ. මොකද කරන්නේ සර්? රූම් එක ප්‍රිපෙයාර් කරන්නද? ඒකේ තියෙන ඩබල් බෙඩ් එකක්ද සිංගල් බෙඩ් දෙකක්ද? ඩබල් බෙඩ් එකක් මිස්. ක්වීන් සයිස්. දෙන්නට හොඳට ඉඩ තියෙනවා. මේ අපේ වාහනේ මෙතන කැඩුනා නේද? අයියෝ සර් යතුර දෙන්නකෝ. මං කොල්ලෝ දෙන්නෙක් දාලා ඇතුළට දාන්න. මේ ඇඳුම් ටිකත් ඒකේ. යන්. අපි බැගේජස් අරන් එමු. යා. මේ වාහන බුෂ් එක දාගන්න. මං මෙහාට ඇවිල්ලා. ඔය මොකද ඔය කරන්න හදන්නේ? මං බිම නිදා ගන්න. මෙට්ටයක් නැතුව බිම නිදා ගන්න පුළුවන්ද? අනිත් එක මේ සීතලේ. නෑ කමක් නෑ, මට බිම නිදා යන පුරුදුයි. විකාර නැතුව ඇඳට එන්න. නෑ, කමක් නෑ මං නිදා. නෑ නෑ ඇඳට එන්න. කමක් නැද්ද? කමක් නෑනේ. ඔය ඔය පැත්තේ නිදා ගන්න, මම මේ පැත්තේ නිදා ගන්නවා. හැබැයි කොට්ට දෙක පැනලා මේ පැත්තට ආවොත් එහෙම මම නරක ගෑණි කියන්න නම් එපා. කාර් එක හදලා ඇතිනේ. අර ලස්සන මල් ජාතියක් නේ. අනේ ඔව්මයි මං දැකලම නෑ. මාත් අදමයි දැක්කේ. කඩලා දෙන්න. අර තාප්පෙන් එහා පැත්තේ තියෙන්නේ. තාප්පෙන් පැනලා කඩලා දෙන්න. අනේ මේ නිකන් ඉන්නවා. කොට්ට දෙකෙන් එහා පැත්තට පනින්න බැරි මිනිහා තාප්පෙන් පනින්. මොනවාද බලන් ඉන්නේ? දැන් ඉතින් සබ්ස්ක්‍රයිබ්වත් කරන්න.